Ada manusia dekat. Hello, ඉතින් කොහොමද ඔයාලට අද අපි ඇවිල්ලා ඉන්නවා නිව්සීලන්ත වල තියෙන sunflower farm එකකට. ඉතින් sunflower field එකකට තමයි ඇවිල්ලා ඉන්නේ. ඔයාලට පේන ඇති පිටිපස්ස sunflower ගොඩාක් තියෙනවා. මේක ගිය අවුරුද්ද ඇත්තටම නිව්සීලන්ත වල flood එකක් වුණ හින්දා එන්න බැරි වුණා. ඒ කියන්නේ මේක තනිකරම අහු වුණා. දැන් මේ අවුරුද්දේ ඉතින් weather එක හොඳයි, nice warm summer එකක් තියෙනවා. ඒ හින්දා අපිත් ආවා. මෙතන $12 admission ගන්නවා බබාලට free. අවුරුදු 5ට අඩු මං හිතන්නේ. ඉතින් ලස්සන මල් ගොඩක් තියෙනවා. එකතු වෙලා ඉන්න අද වීඩියෝ එකත් එක්ක ඔයගොල්ලන්ට අරගෙන එන්න sunflower farm එකේ කොහොමද ඒ වගේම මේ ලස්සන මේ හැමදේම ඔයගොල්ලොත් එක්ක share කරගන්න. ඉතින් මම මේකේ place එක description එකේ දාන්නම්. එතකොට නිව්සීලන්තේ ඉන්න කෙනෙක් ඉන්නවා නම් එන්න ඉන්නවා නම් ඔයගොල්ලන්ටත් පුළුවන් එකතු වෙන්න. එහෙනම් බලමු අද vlog එක කොහොමද කියලා. මෙතන අපිට sunflower cut කරන්න පුළුවන්. ඉතින් අපි කතුරක් අරගෙන ආවා. මේ වගේ කතුරක් ගේන්න ඕනේ නැත්නම් සාමාන්‍ය කතුර වලින් කපන්න බෑ. ඔයගොල්ලෝ පේනවනේ මේ sunflower එක මහතයි. නැත්නම් මෙතනින් හය කරගන්න බලා. හැබැයි ඒගොල්ලෝ charge කරනවා. sunflower stems හතරක් නේ. හතරක් $10යි. එතන ඉස්සරහත් ඒගොල්ලෝ හදලා තියෙනවා. අපිට කැමති නම් එහෙම ගන්නත් පුළුවන්. නැත්නම් කපා ගන්නත් පුළුවන්. බලමු පේනවනේ ලස්සන ඔක්කොම ඉර හැරිලා තියෙන ඉර මුදුන් වෙන පැත්තේට මල් මැජොරිටි එකම හැරිලා තියෙනවා. හරිම ලස්සනයි. ලොකු ෆීල්ඩ් එකක් මේකේ. ඉතින් ඔයගොල්ලන්ට මෙතන පික්නික් එකක් වුණත් කරන්න පුළුවන්. බඩු අරගෙන ඇවිල්ලා අපි නම් ලොකු වෙලාවක් ඉන්න බලාපොරොත්තු වෙන්නේ නැහැ. නමුත් මල් ටිකක් හදාගෙන කට්ටියත් එක්ක ෆොටෝස් ටිකක් අරගෙන ස්පෙෂලි ඉඳලා යන්න තමයි ඉන්නේ. අපි දැන් මෙතන walk එකේ යනවා. දැන් වෙලා උදේ 10ට විතර හැටි අවුවයි. අපි හැත්තටම try කරේ 8ට මේක අරින්නේ. 8 වෙද්දී එන නමුත් බබාලත් එක ටික වෙලා ගියා එන්න. ඉතින් හරිම ලස්සනයි. මං කියන්නේ ටිකක් උදේ එනවා නම් හොඳයි. පරක්කු වෙන්න එපා දවල් 12 විතර මේ එකක් අවුව සැර වැඩි. අනිත් එක මේ උදේ අර එක්ක සන්සෙට් එක නැත්නම් සන්රයිස් එකට කිට්ටු කරලා එන්න. මේ එතකොට ලස්සනයි. අර ලොකු අවුවක් නැහැ මේ ෆොටෝස් වලට වීඩියෝස් වලට එහෙම. ඒ හින්දා වෙලා තියලා එන්න. කො ෆ්ලවර් එක අල්ලන්න. හරි. very nice. අත තියාගන්න. මේ පැත්ත බලන්න තෙනුක්. තෙනුක් ස්ටීරින් වීල් එක අල්ලගන්න. Hi, very nice. Sanuya. Sanuya no, malit. Ayah. Ya. Jump. Taggal katti wedi. Glasses දෙක දාගන්න. Sunglass දාගන්න. ෆොටෝ එකක් ගන්න. මල්ලි ගන්න ගත්තා. එන්න ඔයාව ගත්තානේ. රස්නේ අද හොඳට මම හිතන්නේ අද 30කට කිට්ටුයි. ඉතින් අපි කට්ටියත් එක්ක දැන් යන ඕන අවුව ටිකක් අඩු වුණා. අපි දැන් මල් ටිකක් කපා ගන්න ඕනේ. කපාගෙන ඊට පස්සේ ඉස්සරහින් පේ කරන්න ඕනේ අපහු එන්ට්‍රන්ස් ෆ්‍රී එක
එතනදිම ගන්නවා ආපහු මල් වලට වෙනම ෆී එක යනකොට ගෙවන්න ඕනේ. අපි බලමු මේ කට්ටිය වැඩිය ෆොටෝ ගන්න නැති තැනකින් කපමු නැත්තම් හරි නෑනේ. මේ හරින් කපමුනේ. කතුර තියෙනවනේ. මේ හරි. ටිකක් දිගට කපන්න ඕනේ එතකොට අර වතුරට දාන්න පුළුවන් නේ අපිට. එයා කියලා තිබ්බේ මේකේ මේ අර මේ වගේ ඒවා කපන්න ඒ කියන්නේ ඇටවලට හරි නමුත් මේ මෙහෙම ලොකුවට පීපිලා තියෙන ඒවා ඒ කියන්නේ දැන් ඒක කල් පිරීලා දැන් ගිහිල්ලා වතුර දැම්මත් දවස් කීපයයි ඊට පස්සේ සවුතු වෙලා යනවා කියලා මේ තින් මේක තමයි හරිම ගාන. මේවා ඔක්කොම දැන් මැරෙන්න ළඟ කට්ටිය. මේ කෙනෙක් බීස්ලා ඉන්නවා ගොඩක් ඒවා කපන්න. අර පැත්තට බලමු. Only one bumblebee came to this one. come on. එන්නෝ. අය මොකද අයියෝ බිම දිගා වෙලා. ඒ දරාව නැත්තේනු. එළම හැකිටින්න. Abadi put them down. ලොකු එකකුත් කපා ගමු. ඔව්. ඇට ගන්න. Want you? මේක තියෙනවනේ. Abadi. බෑ ඕකගේ මලුත් කැපෙති තැලිලානේ චූටි. ඕකෙන් මට කපන්න කන්නේ කතුරු තියන්නේ. ඕක එනම් තියන්න. බුරස්නේ. You have to take water. ඔක්කොම ඇට මේව කරන එකක් ගන්නවා. 1, 2. ඔව්. එලින්ම කොප්පිය දාගන්න තේනෝ හතරයි කව එකක් කපා. එන ඉස්සරහෙන් කපමු පිළිම ඔව් යනකම් ඉස්සරහින්. Okay. 2 3 4යි තව එකක් කපන්න. ඔය මල්ලගෙන යන්නේ. බල සම ඕ දී අල්ලපන්. අම්මේ ඔව් ඩේන්ජරස්. ඔය වලවල් වලට වැටෙනවා. We get all of this stuff down. අපිට ගෙදර හදා ගන්න පුළුවන්. මට වගේ මගේ ඇත්තට තිබ්බා. Hey, stop. මට මතකයි. නෑ සානුව නම් ඉතින් උස නෑනේ. Omilda sano. Hari. මේ විදිහට තමයි මල් ඔක්කොම පිපෙන්නේ. ලස්සනට. තාම මේ හරියේ හරි මේ හරියේ තාම පිපිලා නැහැ. ඉස්සරහට එන්න ඉන්න අයට ඔන්න තව ෆීල්ස් ගොඩාක් තියෙනවා. මල් ඕපන් වෙන්න. ඉතින් ඇති වෙනකම් මල් කපාගෙන යන්න පුළුවන් ඕනතරම් මල් තියෙන කපාගෙන යන්න මේ ලස්සනයි මේක. සමන. නැකද සමනයි. බටර්ෆ්ලයි කෙනෙක් ගියා. මල් තියෙනවා I මේ. didn't see a butterfly. I saw a bumblebee. නෑ බටර්ෆ්ලයි කෙනෙක් ගියේ. මේ තාම මේවා පිපිලා නැහැ. You know when caterpillars turn to butterflies? මෙතන මේස් එකක් තියෙනවා. අපි දැන් ඇතුළට යන්න හදන්නේ බලමු කොහොමද කියලා. හරි යම් බලන්න. Okay, let's go. මේස් එකක් තියෙනවා බලමු ගිහිල්ලා. ඔයන් ඉස්සර මම ගන්නවා. අම්මිලත් එක්ක යන්න. It's a maze. මේ බලන්න sunflower ගස් අස්සෙන් යන්නේ අපි. ඇඟේ ගා ගන්න එපා. අසන්න. Which way? This way. No. There's no space that way. so හරි let's මේ go. කියන. එන අපි කියපු පාරේ යම් බලන්න. Oh yes. Make a good way. It correct. හරි පාර. Which way? කොයි පාරද? මල්ලි This කියපු පාර. way. දැන් මල්ලි කියපු පාර. No, this way. හරි. That's my Yeah. That's my feet, Abby. Yeah. සක්කුණාද? ස්ටක් වුණාද? නෑ. Still going.
Keep going to my... Come on. No. No. This way. Yeah, out! Out! Yay! It's in now. We want to do it Good again. thinking, guys. Now we have to go back that way. Yes, me. Good කොහොමද අපි දිනුම්ද? We did it. ඔව් සනෝ. We need did to it. find the game. Can we do it again? බෑ බෑ ආයෙ යන්න බෑ. Oh, the last shot. ටික ගිහිල්ලා එන්න. ඔය පාරෙන් යන්න. ආ යන් එන්න. පොදෙන්න. ඔක අරන් යන්න. යන් අප්පච්චි ආ ය. It's cool in What's happening? It's so cool in here and it's good. Cool is good for our body. It's like a channel. Yeah. Okay, next way. This way, yes. We're going this way. I think let's go this way. Okay. Okay, let's go. Keep going. Hi, have you? Keep going. Go, Taylor. This way. Yay. Now we did it. We know the trail. සිතේ. හරිය. යා. ඉතින් දැන් එළියට යන්නේ. Did you have a nice... you're back again? Oh, that was cool. Yeah, You that like it? yeah. Inside there was so Okay. cool. Yeah. Inside there it was so cool. ඔයා දෙන්න ඉස්සරහා යන්න. අපි පිටිපස්සේ යන්න. The front as well. Where you want to go? Back? Back යන්න. Front. එහෙනම් තෙනුක්ක තියාගන්න. දෙන්නකොට January. Hey. About the hole. Not getting Nala? Oh, good. Yeah. මොකක්ද තියෙන්නේ? එතන එකක් දෙන්න තව එකක් දෙන්න. නෑ. අරයා එන්නද කියන්නේ. ආ. අනිත් එක්කන. Ready? අල්ලගන්න. Yes. Yeah, we ready. Thank you. තනු මොකක්ද මේ? tractor. Tractor. Looks like Look, I can see everywhere. තෙනුක් හොඳයිද? තෙනුක් ගානු බෑ දිනේෂ් ගානේ. අල්ලගෙන යනවා ගැස්. ෆොටෝ එකක්ද? ඉන්න මගේ ෆෝන් එක. ඉන්න. තෙනුක් මේ වෙත බලන්න. ඔයගොල්ලෝ රෝනක් චිප්ස් මොන හරි චිප්ස් and juice පොඩෙන් මං ගන්නවා. පොඩිනේ අපේ ඇඟේ මේ ගෑවෙනවා. මේස් එක හොඳයිද? දෙන්න කතා වෙලා left right හැම එකෙම කොහොමද එළියට යනවා? ඔව්නේ. නැත්තයිද? And we have it going. දැන් අපි ගෙදර. Thank you. හරි welcoming ඒ කට්ටිය නේද? ඒ කට්ටිය හරි හොඳයි. family business යන්නේ. ඒක තමයිනේ ළමයි ඔක්කොම ළමයි ඔක්කොම සෙනසුරාද ළමයි ඔක්කොම වෙනවා සිකුරාත් සෙනසුරාද විතරයි ඇරලා තියෙන්නේ. දැන් අපි ගෙදර යන ගමන් ඉන්නේ රස්නේ අද කීයද 23යි 23 නේ මම හිතන්නේ ගොඩක් වැඩි. ඉතින් අපි දැන් බැලුවා මල් කඩාගත්තා දැන් කට්ටියත් එක්ක
යනවා ඉතින් උදේ මෙන්න මොකද දැන් අපි දැන් මේ වෙලාවල 10 මාරයි උනට අවුරුදු දවල් 12ටත් වඩා අවුව හරි අවුවක් තියෙනවා. ඉතින් ඇවිල්ලා මේ එක්ස්පීරියන්ස් එකක් ගන්න ලැවෙන්ඩර් අපි ගියා ඊට පස්සේ ස්ට්‍රෝබෙරි ගියා සන්ෆ්ලවර් ගියා සමයකේ ඇත්තටම කරන්න පුළුවන් දේවල් ටික ඔක්කොම try කරන්න ඕනේ මොකද ආපහු ඊට පස්සේ වින්ටර් එක ආවම ලිමිටඩ් thank you අද වීඩියෝ එකත් එක්ක එකතු වෙලා හිටියට channel එක subscribe කරන්න අලුත් කෙනෙක් ඉන්නවා නම් මොකද හිතුනේ කියලා කමෙන්ට් එකක් දාන්න. එහෙනම් තවත් වීඩියෝ එකකට හම්බෙමු.